හයි හයි ළමයි, welcome back to Ritu Nishadi YouTube channel. ඉතින් ඔන්න අද අපි ඇවිල්ලා ඉන්නේ බර්ත්ඩේ සෙලිබ්‍රේෂන් එකකට. අද ඉතින් උපන්දිනය සමරන්නේ අපේ සම්බෝලයා. ඉතින් ඉස්සරහට ලස්සන වීඩියෝ ගොඩාක් තියෙනවා. වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. Happy birthday to you. Happy birthday to you. Happy birthday dear සම්බෝලයා. Happy birthday to you. Happy birthday. අඬන්න. පේන්නකෝ. නෑ අඬ. පේන්නේ නෑ. ඒක නම් පට්ට රහයි ඈ. සෆාරි එකේ මම ව්ලොග් එකේ ඉන්නේ බර්ත්ඩේ කෙනා. ෆෝන් එක අයින් කරන්න. තෑගි බලන්න. මොන මල් ලස්සනද? මේ ඇරඹෙන්නේ තෑගි බලන වේලාව. අම්මට. Wow. Thank you සුදු. අඩේ සෙන් සෙන් පපත්තු දෙකක් කරන් තියෙන්නේ. මේ ළමයි මට හම්බෙච්ච තෑගි. ලස්සන ෂූස් දෙකක්. ස්පෝර්ට්ස් ෂූස් දෙකක්. ක්‍රිකට් සෙල්ලම් කරන්න. ක්‍රිකට් ගහනවනේ මං. වාව්. මේකට තමයි මං ආසම. ෂෝට්. ලස්සන ෂෝටක් ඈ. ඔයා මේ පාර ලස්සනට තෝරලා ඈ. ඒක නම් ගෙදරට අඳින්න ඉතින් කැමතිද? ගෙදරට අඳින්න තමයි මං ආසම බ්ලූ කලර්. ඉතින් තෑගි ඉවරයි. දැන් ඇරඹෙන්නේ කෑම කන වෙලාව. මේ නම් ඉතින් ඩොක්ටර් පප්. මගේ ඩොක්ටර් පප් රිතු ෆේවරිට්. මේක නම් මං ආතල් එකට ගත්තේ. ඉතින් මේ අපි උදේ බඩු ගන්න ගිය වෙලාවේ මේ මට ගත්තු පරාත රෝල් එකේ මේ භාගයයි කාලා භාගයක් දාගත්තා. දැන් ඒ භාගෙ මං කනවා, මට හරිම බඩගිනි. ඔයා වීඩියෝ එක බලන් ඉන්න අයට කේක් කාලක් කැව්වේ නෑ. ආ. මං නම් කැව්වා. මං වෙනුවට ඔයා කවන්න. මං දැන් කන්නේ පරාත කෑල්ලක් දුන්න මෙයාලට. ඇයි යාලා කෙල ගිලිනවද? නෑ. හරි දැන් අපි සම්බෝලයාගෙන් අහමු එයාට දැන් උපන්දිනය සමරව්වා අද දවස ගැන ඔයාට මොකද්ද හිතෙන්නේ, මොකද්ද කියන්න තියෙන්නේ? ගොඩක් සතුටුයි. මගේ බර්ත්ඩේ එක වෙනුවෙන් හැම දෙයකටම ස්තුතියි. ඉතින් මගේ වීඩියෝ එක මම මෙතනින් අවසන් කරනවා. සම්බෝලයාගේ උපන්දිනය සමරලා ඉවරයි. ඉතින් ඔයගොල්ලෝ අමතක නොකර සම්බෝලයාට හැපි බර්ත්ඩේ කියලා විශ් කරලා කමෙන්ට් එකකුත් දාන්න. ඉතින් ආයෙත් අලුත් ලස්සන වීඩියෝ එකකින් මං ඉක්මනට එන්නම්. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. ගිහින් එන්නම්. බයි බයි.